ඉතින් අපි YouTube එක ගැන කරන දෙවැනි වීඩියෝ එකට තමයි ඔයාලා දැන් එකතු වෙලා ඉන්නේ. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපේ channel එකට content එකක් අපි තෝරගන්නේ කියන එක සහ අපේ channel එකට logo එකක් වගේම channel එකට name එකක් දාගන්නේ කොහොමද කියන එක. ඉතින් channel එකට logo එකක් name එකක් හදාගන්න කලින් අපි මුලින්ම කල්පනා කරලා බලන්න ඕනේ අපි මොකක් ගැනද YouTube channel එක කරන්නේ කියලා. මොකද මේ හැම දෙයකටම වඩා වැදගත් වෙන්නේ අපි කරන content එක නිසා. ඉතින් මේකෙදි අපි සැලකිලිමත් වෙන්න ඕනේ අපිට ගැලපෙන කන්ටෙන්ට් එක මොකද්ද සහ අපිට යම්කිසි පිරිසක් ආමන්ත්‍රණය කරන්න පුළුවන් කන්ටෙන්ට් එක මොකද්ද කියන එක. ඉතින් අපි කරන කන්ටෙන්ට් එක අනිවාර්යෙන් මේ වෙද්දි සමාජයේ මිනිස්සු අතර මිනිසුන්ට ඉතාමත් වැදගත් දෙයක් වෙන්න ඕනේ. මොකද මිනිස්සු කවදාවත් users එහෙම කවදාවත් මේ මිනිස්සු ඇවිල්ලා තමන්ගේ කාලය තමයි වැය කරලා වාගේ වීඩියෝ එකක් බලන්න. ඉතින් මේ වීඩියෝ එකක් බලද්දී අනිවාර්යෙන් ඒක valuable content එකක් වෙන්න ඕනේ. ඉතින් මේක හරිම ලේසියි. ඔයාට ගැලපෙනම content එක හොයාගන්න එක. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ පැත්තකට ගිහිල්ලා ඉඳගෙන පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. ඔයාට මේ වෙද්දි ඔයා කරන්න ආසම දේ මොකද්ද කියන එක. ඔයාට කම්මැලි නැතිම දේ මොකද්ද කියන එක ඔයා ටිකක් කල්පනා කරලා බලන්න. ඉතින් ඔයා කවදාවත් මේ වෙද්දි ට්‍රෙන්ඩ් එකක් තියෙන දේවල් කන්ටෙන්ට් විදිහට කරන්න යන්න එපා. මොකද ඒක ඔයාට ගැලපෙන්නේ නැත්නම් ඒක කාලයක් ඇතුළත ඔයාට බෝරින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එපා වෙන්න පුළුවන්. ඉතින් එහෙම කරගන්න එපා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයා කැමති දේ කරන්න පුරුදු වෙන්න. ඔයා කැමති දේ, ඔයා මේ වෙද්දි ඔයා වැඩිපුරම ආසම කරන දේ, ඔයාට දෙයක් කරද්දි කම්මැලි හිතෙන්නේ නැතිම දේ ඔයා පොඩ්ඩක් පැත්තකට ගිහලා කල්පනා කරන්න. ඉතින් මේක තමයි ඊටමත් වැදගත්ම දේ YouTube channel එකක් පටන් ගත්තී. ඔයාට ඒකට යම්කිසි කාලයක් වැය කරන්න වෙනවා. ඔයා දවසක් නෙමෙයි දෙකක් තුනක් සතියක් මාසයක් හරි කල්පනා කරලා ඔයාට ගැලපෙන කන්ටෙන්ට් එක ඔයාට බෝරින් නැති ඔයාට කරන්න තව ආස හිතෙන කන්ටෙන්ට් වර්ග කන්ටෙන්ට් කැටගරි එක මොකක්ද කියන එක ඔයා කල්පනා කරන්න ඕනේ. මම ඔයාලට පුංචි උදාහරණයක් කියන්න. මම සාමාන්‍යයෙන් මම software engineer කෙනෙක්. එතකොට මම වැඩ කරන්නේ coding එක. එතකොට මම web application හදනවා. එතකොට මම දවසේ පැය 24ම මම කරන්නේ මගේ client ලාගේ වැඩ කරනවා. එතකොට office එකේ වැඩ කරනවා. ඒත් එක්කම මම අලුතෙන් එන දේවල් මම update වෙනවා. ඉතින් මම ඒක කැමැත්තෙන් වුණත් මට අකමැත්තෙන් වුණත් මට ඒ දේ කරන්න වෙනවා. මොකද මගේ වෘත්තිය ඒක නිසා. ඉතින් මම content create කරනවා නම් ඉතින් මම වැඩිපුරම move වෙන්නේ මේ software engineering කියන field එකත් එක්ක. එතකොට මම කරනවා නම් YouTube channel එකක් මම අනිවාර්යෙන් තෝරගන්නේ අන්න ඒ දේ. ඉතින් ඔයා මේ වෙද්දි mechanical engineer කෙනෙක් වෙන්න පුළුවන්, civil engineer කෙනෙක් වෙන්න පුළුවන්, doctor කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා වඩු බාස් කෙනෙක් වෙන්න පුළුවන්, paint බාස් කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා කවුරු වුණත් ඔයා මොන තරහා තියෙනවක මොන වෘත්තියක කෙනෙක් වුණත් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඔයා කරන්න පුළුවන් දේ තමයි ඔයා හිතන්න ඕනේ. ඉතින් ඔයා මොන වෘත්තියක් කරත් ඔයා විශ්වාස කරන්න මම ඔයාගේ channel එක ඔයා හදන channel එක කොහොමද අප් කරගන්නේ කියන එක මම අනිවාර්යෙන් මේ වීඩියෝ සීරීස් එක පුරාටම ඔයාට මම share කරනවා. ඒක නිසා ඔයා මොන දේ කරත් ඔයා බය වෙන්න එපා. ඔයා ආස දේ ඔයා දෙන්දි තෝරගන්න. ඉතින් නම තෝරගද්දී ඔයාලට තවත් තියෙන ප්‍රශ්නයක් තමයි ඔයාගේ වීඩියෝස් බලයිද කියන එක. ඇත්තට මේක ගැන ඔයා හිතන්න එපා. ඔයාගේ වීඩියෝස් කවුරු බැලුවොත් එකයි නැතත් එකයි. ඔයා හිතන්න ඕන ඔයා කරන දේ හරියට කරන එක. මොකද ඔයා විශ්වාස කරන්න ඔයා මොන විදිහේ කන්ටෙන්ට් එකක් කරත් ඔයා කරන කන්ටෙන්ට් එක ක්වොලිටි නම් අනිවාර්යෙන් ඒකට ඔඩියන්ස් එකක් ඉන්නවා. මොකද ඔයාට මම මේ කියන දේ අනිවාර්යෙන් ඔයා හරි ක්වොලිටි කන්ටෙන්ට් එකක් කරපු දවසට ඔයාට තේරෙයි ඔයා මොන විදිහේ දෙයක් කරත් ඒ දේ බලන්න කැමති මිනිස්සු පිරිසක් අනිවාර්යෙන් මේ මිනිස්සු අතර ඉන්නවා කියන එක ඔයාට අන්න එදාට තේරෙයි. ඉතින් වැදගත්ම දේ තමයි ඔයා කරන කන්ටෙන්ට් එක ක්වොලිටි එක සහ ඔයා කරන්න ආස දෙයක් වෙන එක. ඉතින් ඊළඟට අපි බලමු මේක අපි නම කොහොමද සිලෙක්ට් කරගන්නේ කියන එක. ඉතින් ඔයා channel එක මොකක් ගැනද කරන්න කියලා තීරණය කරගත්තාට පස්සේ ඔයාට පුළුවන් නමක් තීරණය කරන්න. ඉතින් මට නම් මේ විදි මගේ channel එකට නමක් තියෙනවා. ඉතින් මගේ නම මම තීරණය කරලා ඉවරයි මම මොකක්ද හදන්න channel එක කියන එක. ඉතින් ඔයාටත් ඔයාගේ වෘත්තියට ගැලපෙන සහ ඔයා කරන්න යන content එකට ගැලපෙන විදිහේ නමක් ඔයාට අනිවාර්යෙන් හොයාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි මේ වෙලාවේ. එහෙම නැත්නම් ඔයාට channel එකට නමක් දාන්න කිසිම අයිඩියා එකක් නැත්නම් ඔයාට හරිම ලේසි අපිට පුළුවන් මෙන්න මේ chat GPT කියන AI එක පාවිච්චි කරන්න. ඉතින් අපි බලමු මෙන්න මේ chat GPT AI එක පාවිච්චි කරලා කොහොමද අපේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් ඒත් එක්ක මම ඔයාලට මතක් කරන්න කැමතියි ඔයාට මේ වෙද්දි ඔයාගේ නමක් ඔළුවේ තියෙනවා නම් ඔයාට අයිඩියා එකක් තියෙනවා නම් මොකක්ද දාන නම කියන එක ඔයා මේ දේවල් පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් මේ පාර්ට් එක ස්කිප් කරන්න. හරි අපි බලමු කොහොමද chat GPT පාවිච්චි කරලා අපේ channel එකට නමක් දාගන්නේ කියලා. ඉතින් මම මුලින්ම මේ විදිහට chat GPT site එකට ඇවිල්ලා මම මෙතන search කරගන්නවා. මම මෙයත් එක පොඩි chat එකක් පටන් ගන්නවා. right. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට new chat කියන එක click කරාම මේ විදිහට new chat එකක් අපිට open වෙනවා බලා ගන්න පුළුවන්. right. ඊට පස්සේ අපිට පුළුවන් මෙයත් එක පොඩි chat එකක් දාන්න.
මේ ඇත්තටම chat GPT ට වැඩ කරද්දි මේක පොඩි ට්‍රික් එකක්. අපි මෙයාගේ වැඩක් ගන්න හදන්නේ. එතකොට මෙයාගේ වැඩක් ගද්දී අපේ තියෙන අයිඩියා එකට අනුව මෙයාව මෙහෙවන එක තමයි අපි කරන්නේ. ඉතින් ඒක නිසා අපි පොඩ්ඩක් මෙයාව ෆ්‍රෙන්ඩ්ලි කරගන්න. මෙයා AI එකක් වුණත් අපිට පුළුවන් මෙයාව පොඩ්ඩක් ෆ්‍රෙන්ඩ්ලි කරගන්න. ඊට පස්සේ මෙයාත් එක්ක මම පොඩි chat එකක් දානවා. Hi, I am going to create new YouTube channel. මෙයාලා chat එකක් දැම්මට පස්සේ මෙයා මෙන්න මේ විදිහට පොඩි reply එකක් දෙනවා අපිට. මෙයා මේ වෙලාව ඉඳන් කියන්නේ මෙයා පොඩි guidance ටිකක් දෙනවා, guideline ටිකක් අපිට දෙනවා මෙන්න මේ විදිහට කරන්න කියලා. right. ඊට පස්සේ අපිට මේ ටික අවශ්‍ය නැහැ. ඊට පස්සේ මම මෙයාට පොඩි description එකක් දෙනවා. right. මම ඊට පස්සේ මෙන්න මේ විදිහට මම type කරගන්නවා. ඊට පස්සේ දැන් මට මේ වෙලාවේ මට web development සම්බන්ධව මේ field එක ගැන මට experience එකක් තියෙනවා. ඊට පස්සේ මම මෙයාට මෙන්න මේ විදිහට කියනවා I am going to share my experience about web development and AI via my new YouTube channel කියලා මම මේ විදිහට මෙයාට මෙන්න මේ විදිහට මම chat එකක් දානවා. right. ඊට පස්සේ මෙයා අතර මේ වගේ අපිට අවශ්‍ය කරන උත්තරය හම්බුනේ නැතුණත් මේකේ chat GPT වල තියෙන වැදගත්කම තමයි මේ අපි එන්න කරන හැමදේම මෙයා මතක තියාගන්නවා. මෙයා මේවා බේස් කරගෙන තමයි අපිට ඉස්සරහට මෙයාගේ අපි අහන දේවල් වලට මෙයා උත්තර දෙන්නේ. ඒක නිසා මෙයාට මෙන්න මේ වගේ දේවල් කීපයක් දුන්නාට පස්සේ අපිට හොඳ අවුට්පුට් එකක් අන්තිමේදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම මේ විදිහට share කරා I am going to share my experience about web development and AI via my new YouTube channel. ඊට පස්සේ ඔයාලට පුළුවන් වුණා ඔයාගේ එකට ගැලපෙන විදිහට දාන්න. ඔයාලට පුළුවන් අපි උදාහරණයකට තමයි ඔයා civil engineering ගැන කරනවා කියලා. ඉතින් ඔයාලට පුළුවන් I am going to share my civil engineering experience via the YouTube channel කියලා මොකක් හරි ඔයාලට කැමති විදිහේ එකක් ඔයාලට මෙතන මෙයාට කියන්න පුළුවන්. ඔයා YouTube channel එකෙන් කරන්න යන දේ මොකක්ද කියන එක මෙයාට කියන්න පුළුවන් ඒ විදිහට. ඊට පස්සේ මම මෙතන අන්තිමේදී ගහ ගන්නවා I have no idea about channel name. Can you get 10 names for my channel? කියලා මම මේ විදිහට දෙනවා. right. ඊට පස්සේ අපි කලින් එන්ටර් කරපුවත් එක්ක මෙයා මැච් කරලා මෙයා මෙන්න මේ විදිහට අපිට නම් 10ක් දෙනවා. බලන්න කොච්චර ලේසිද කියලා බලන්න. මම මෙයාට කිව්වේ වෙබ් සම්බන්ධව තමයි වෙබ් සහ AI සම්බන්ධව තමයි මට එක්ස්පීරියන්ස් එක තියෙන්නේ. ඒතකොට මම ඒ ගැන තමයි මගේ YouTube channel එකෙන් share කරන්න යන්නේ. ඉතින් මට එයා ඒ ඔක්කොම ගලපලා මෙයා අන්තිමේදී මම අහපු ප්‍රශ්නෙට මෙයා මේ විදිහට ලස්සන නම් 10ක් මට එයා share කරලා තිනා බලන්න web AI insight, code tech mystery, AI web wizard, Div AI hub වගේ මේ වගේ ලස්සන නම් කීපයක් අපිට මෙයා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ YouTube channel එකේ නම ලේසියෙන්ම generate කරගන්න. right. ඉතින් මට මේ විදි නමක් තියෙනවා. මම ඇත්තටම කැමති නමක් තමයි මෙන්න මේ script hub කියලා කියන්නේ. මේක ඇත්තටම මම AI එකකින් generate කරගත්ත එකක් නෙමෙයි. මේක මම වැඩ කරන field එකත් එක්ක මට ආපු නමක්. ඉතින් මම මෙන්න මේ නම තමයි මම පාවිච්චි කරන්නේ මම හදන YouTube channel එකට. channel name is මෙන්න මේ විදිහට මම දාගන්නවා script hub කියලා. right. මම මේ විදිහට මම මෙයාට නමකුත් දෙනවා. මම මේ නම තෝරගත්ත කියලා මම මෙයාට අයිඩෙන්ටිෆයි කරනවා. ඊට පස්සේ මෙයා ඒක තේරුම් ගන්නවා. ඊට පස්සේ මම මුලින්ම පොඩි notepad එකක් මෙතනින් මම ඕපන් කරගන්නවා. මෙන්න මේ විදිහට මම notepad එකක් ඕපන් කරගන්නවා. හේතුව මට මේවා පස්සේ ඕන වෙන නිසා. right. මම ඊට පස්සේ notepad එක මම මේ විදිහට මේක මම දාගන්නවා මගේ channel එකේ name එක. මේ තමයි මගේ channel එකේ name එක. ඊට පස්සේ මට ඕනේ කරනවා මම මෙයාට නම කිව්වා write description for YouTube channel. right. මම මේ විදිහට ගහනවා. ඊට පස්සේ මට description එකක් ඕන නැහැ මේ වෙලාවේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මට description එකකුත් ලේසියෙන්ම generate කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා බැලුවොත් එහෙම තේරෙනවා මේ description එකේ බලමු අපි මොනවද කියලා තියෙන්නේ script hub go to web development and AI scripting insight බලන්න මට අවශ්‍ය කරන හැමදේම මෙයා කියලා තියෙනවා මේක බලන්න description එකේ මම කරන්න යන්නේ web development සහ AI සම්බන්ධව tutorials නිසා මම ඒවා කලින්ම කිව්වා ඉතින් description එකේ මෙයා ඒ ඔක්කොම base කරගෙන තමයි මෙයා මට description එක ලියලා තියෙනවා බලන්න කොච්චර practicalද කියලා ඒකයි මේ chat එකක් මෙයාත් එක්ක chat එකක් දාන්න ගියේ වැදගත්කම ඉතින් මම මෙන්න මේ විදිහට description එක මම ලේසියෙන් මේ විදිහට copy කරගන්නවා copy කරගත්තට පස්සේ මම අපි දාගත්ත notepad එකේ මේ විදිහට මම දාගෙන තියා ගන්නවා.
right. ඊට පස්සේ අපේ channel එකේ නම හරි දැන් අපේ description එකත් හරි channel එකට. ඉතින් channel එක create කරන්න කලින් අපිට තව එක දෙයක් ඕන වෙනවා. ඒ තමයි අපේ channel එකට logo එකක් ඕන වෙනවා. ඒ වගේම cover page එකක්. ඉතින් මේකට අපිට logo එකක් සහ cover page එකක් හදන්න විදි කීපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට කියන්න ඕනේ මම ඇත්තටම මට designing බෑ. මට නම් design skill නැතිම කෙනෙක් තමයි මම. ඉතින් මට මම Photoshop වල Premiere Pro වගේ වැඩ කරන්න දන්නවා. නමුත් මට creative විදිහට හිතලා මට වැඩක් කරන්න බෑ. ඉතින් ඒක නිසා මට logo එකක් හදාගන්න ඔයාට මේ විදිහට ඔයාට creativity එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඔයා Photoshop හරි Illustrator හරි පාවිච්චි කරලා ඔයාගේ logo එක ඔයා හදාගන්න. එහෙම ඔයාටත් මං වගේ ඩිසයිනින් ස්කිල් එකක් නැත්තම් ඩිසයිනින් හැකියාවක් නැත්තම් ඔයාට පුළුවන් මෙන්න මේ ටූල් මෙන්න මේ ස්ටෙප් ටික ෆලෝ කරන්න. ඉතින් ඒකට මම මුලින්ම මේ විදිහට මම මෙන්න මේ විදිහට යනවා Leonardo AI කියන සයිට් එකට. right Leonardo AI කියන සයිට් එකට මම යනවා. Leonardo AI සයිට් එකට ගිහලා මේ විදිහට මම launch app කියන එක ක්ලික් කරගන්නවා. ඉතින් Leonardo AI කියන සයිට් එකෙන් වැඩ කරන්නේ කොහොමද කියන එක අපි කලින් මගේ අනිත් channel එකේ වීඩියෝස් වලින් මම කතා කරලා තියෙනවා. ඉතින් ඔයාට ඒ ගැන දැනගන්න ඕන නම් අනිවාර්යෙන් මම ඒ link එක පළ description area එකේ දාලා තියන්න. ඔයාට Leonardo AI ගැන එතනින් ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට AI image generation කියන එකට ගිහිල්ලා මම මෙතනින් හදන්නේ මට logo එකක් හදාගන්න. ඊට පස්සේ මගේ channel එකේ name එක තමයි මෙන්න මේ script hub කියන එක. ඉතින් මම මේකෙන් කරන්නේ ටෙක්නොලොජි සම්බන්ධව. ඊට පස්සේ මම මේ විදිහට keyword ටිකක් ගා ගන්නවා. මගේ channel එකේ නම දෙනවා. ඒක දෙන්න කලින් මම මේ විදිහට දෙනවා logo UI UX මේකට දෙන්න ඕනේ academy කියලා මම දෙනවා. මොකද මේක institute එකක් වගේ මට පෙන්වන්න අවශ්‍යතාවය තියෙනවා මගේ logo එකෙන්. ඊට පස්සේ මම මගේ channel එකේ නම දෙනවා. right. ඉතින් මම මේක මේ විදිහට generate කියන එක click කරගන්නවා. අපි බලමු මොන වගේ output එකක් අපිට හම්බ වෙයිද කියලා. ඒකත් ගැලපෙන්නේ නැහැ. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකක් කරා කොහොමද logo එකක් අපි හදාගන්න කියන මෙන්න මේ Leonardo AI පාවිච්චි කරලා. ඉතින් ඒක මම කරලා තියෙනවා. මම ඒකෙන් blog post එකක් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මගේ blog එක. මෙන්න මේකට මම ගිහිල්ලා මම ලියලා තියෙනවා කලින් logo generate කරන්න අවශ්‍ය prompts කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ වගේ මම logo කීපයක් හදාගෙන තියෙනවා. ඉතින් මම මෙන්න මෙතනින් මම මෙන්න මේ වගේ logo එකක් හදාගන්න try එකක් දෙනවා. මෙන්න මෙතනින් අපි බලමු මෙන්න මේක අරගෙන අපිට කොයි වගේ output එකක් ගන්න පුළුවන් ඒද කියලා. right. මේක මෙතනින් paste කරගෙන මේක ගන්නවා web developer කියලා. right. ඊට පස්සේ මේක generate කරගන්න බලමු අපිට මොන වගේ output එකක් හම්බ වෙයිද කියලා. මම මේකේ link එක අනිවාර්යෙන් description එකේ දාලා තියන්නම් මේ blog එකේ. මෙන්න මෙතනින් ගිහලා ඔයාලට කැමති විදිහේ logo එකක් generate කරගන්න පුළුවන් මේ article එක බලලා. right. ඔයාලට පේනව නේද? ලස්සන logo එකක් ආවා. මට මේ wolf පොඩ්ඩක් අයින් කරගන්න ඕනේ. බලමු මෙයාව කොතනින්ද ඇවිල්ලා තින්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට Leonardo එක පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන්. ඔයාලට ගැලපෙන විදිහේ logo එකක් හදාගන්න පුළුවන්ද කියලා බලලා. ඉතින් ඒවට ඒකත් හරියන්නේ නැත්නම් මම දෙවෙනි option එක ඔයාලට කියන්න. දෙවෙනි විදිය තමයි ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට canva.com එකට යන්න. ඉතින් canva.com එක අපිට නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරන එක හරිම ලේසි. ඉතින් ඔයාලට කරන්න තියෙන පුංචි දේවල් කීපයක්. canva එකට ගියාට පස්සේ අපිට මේකෙන් පුළුවන් logo එක ලේසියෙන්ම හදාගන්න. ඊට පස්සේ මම මෙතෙන්ට ඇවිල්ලා මම මෙතන search කරගන්නවා logo කියලා. ඊට පස්සේ මම මගේ වැඩේට ගැලපෙන විදිහේ logo එකක් මම බලනවා sample එකක් මට ගන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ මම මෙතන මම මෙතන insert කරගන්නවා. මෙන්න මේ logo කියන එක මම search කරගන්නවා. right. ඊට පස්සේ මට මේ විදිහට logos කීපයක්ම බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. මම මේකට පොඩ්ඩක් කැමතියි. මේක නොමිලේ ගන්න පුළුවන් එකක් වගේද. ඔව් මේක හැබැයි මෙහෙම. මේකේ free ඒවාක් තියෙනවා, premium ඒවාක් තියෙනවා. ඉතින් ඔයාලට මේකේ ප්‍රීමියම් සර්විස් එක ඇක්සස් කරන්න පුළුවන්. ඔයාලට ක්‍රෙඩිට් කාඩ්, ඔයාලගේ මොකක් හරි ඩෙබිට් කාඩ් එකක්, ක්‍රෙඩිට් කාඩ් එකක් හරි මොකක් හරි ඔයාලට ඇප්ලයි කරලා මේකට ඇඩ් කරලා ඔයාලට පුළුවන් මේ ප්‍රීමියම් සර්විස් ටික ෆ්‍රී මාසයක් යනකම් පාවිච්චි කරන්න 7-5ක්වත් කැපෙන්නේ නැහැ ඔයාගේ කාඩ් එකේ. ඉතින් ඔයාලට මාසයක් යන කලින් ඊට පස්සේ මේක කැන්සල් කරලා දාලා ඔයාගේ වැඩේ කරගන්නකම් ඔයාලට පාවිච්චි කරන්න මේක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මම මේ වෙලාවේ මේකේ ෆ්‍රී සර්විස් එක තමයි පාවිච්චි කරන්නේ. මම මෙන්න මේ ලෝගෝ එකට පොඩ්ඩක් කැමතියි.
මම මෙන්න මේක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේක සිලෙක්ට් කරගෙන මම මෙන්න මේක කස්ටමයිස් ටෙම්ප්ලේට් කරගන්නවා. ඊළඟට මම අපේ channel එකේ නම තමයි ඔයාලට පේනවා අපි script hub කියලා දාගත්තේ. ඔන්න මේ script hub කියන එක මෙන්න මෙතෙන් අරන් ඇවිල්ලා මම paste කරගන්නවා. right. ඉතින් ඔයාලට පේනවා මගේ logo එක. ඉතින් මේක හොඳ colourful මම මේකට කැමතියි. ඉතින් මම මේ විදිහට lock කරගන්නවා. right. ඊට පස්සේ මම මෙන්න මේ යට ටෙක්ස්ට් එක මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් මට මේක හොඳට ප්‍රමාණවත්. ඊට මම ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට PNG format එකේ මම ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔන්න වෙනවා මේක ජෙනරේට් වෙලා ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. right. මගේ logo එක දැන් හරි. අපේ logo එක හරි. ඊළඟට මට ඕනේ කරන්නේ මෙන්න මේකත් මම අරන් එනවා. මෙන්න මේක මම ඩවුන්ලෝඩ් කරගත්ත එක ඔයාලට පේනවා. ඉතින් මම මේ ඔක්කොම කට් කරලා මම වෙනම ෆෝල්ඩර් එකකට දාගන්නවා. ඉතින් මගේ logo එක. right. මම මේක රීනේම් කරගන්නවා. script hub logo කියලා මම මේ විදිහට රීනේම් කරගන්නවා. right. ඊට පස්සේ අපේ logo එක හරි ඊළඟට මට ඕනේ කරනවා YouTube එකට cover image එක. මම ඊට පස්සේ මෙතන ගහගන්නවා YouTube cover පුළුවන්. ඉතින් මේකෙන් මම බලනවා free මොකද්ද තියෙන්නේ කියලා. free තියෙන එක මම දැනට select කරගන්නවා. මම මෙන්න මේක මම select කරගන්නවා. මෙන්න මේක මම select කරගන්නවා. මෙන්න මේක මම select කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට customize කියන එක මෙන්න මේ customize this template කරාම මට මේක මේ විදිහට open කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ YouTube cover එකේ මම මෙතන මේකම අපේ channel එකේ නම ගහගන්නවා script hub කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මෙතන දාගන්නවා මෙන්න මෙතන learn with උස්සා කියලා මම විදිහට ගහගන්නවා. ඊළඟට මේක ප්‍රීමියම් එකක් මම මේක මේ විදිහට delete කරගෙන download කරගන්නවා. මෙන්න මෙතනින් ගිහලා මම download කරගන්නවා. right. ඔයාලට පේනවා අපේ cover image එකත් මේ විදිහට download වෙනවා දැන්. right. ඊට පස්සේ මම අපේ මෙන්න මේකත් මම මේ විදිහට copy කරගෙන folder එකටම මේකත් මම දාගන්නවා. හරි. දැන් අපේ channel එකේ description එක හරි ඔයාලට පේනවා. ඉතින් මම අපේ ෆයිල් එක අපේ channel එකේ description එක වගේ දේවල් තියෙන තැනත් මම මේ විදිහටම මේ folder එකටම මම save කරගන්නවා. right. දැන් අපේ channel එකේ title එක හරි channel එකේ name එක හරි channel එකේ logo එක හරි channel එකේ banner එක හරි අපිට අවශ්‍ය කරන මූලිකම දේවල් ටික හරි ඉතින් මම මේ විදි channel එකට වීඩියෝ එකකුත් කරලා තියෙන්නේ. ඉතින් මට channel එක පටන් ගන්න අවශ්‍ය කරන මූලිකම දේවල් ටික ඔක්කොම දැන් මේ විදි හරි. ඉතින් මට දැන් තියෙන channel එක create කරන්න විතරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි channel එක හදන්නේ කියලා.